the sun come up today. I wish that you'd been there to see it, but you were only half awake, and nothing ever stops your dreams. ඔන්න ඉතින් වසන්ත කාලය පටන් ගත්තට මං ඉන්න පැත්ත නම් තාම හැඩ වෙලා නැහැ. අද පොඩි වැඩ වගේක් තියෙනවා මට කරන්න. මම මේ ලෑස්ති වෙන්නේ ඒකට යන්න. එන්න මාත් එක්ක යන්න. මම මගේ YouTube channel එකේ කලින් දාලා තිබ්බ නම වෙනස් කරා. කලින් තිබ්බේ House of Taste කියලානේ. දැන් තියෙන්නේ Jinsei61 කියලා. මේ නමේ තේරුම සහ මම මේක වෙනස් කරන්න හේතුව තව ටිකකින් කියන්න. මම මුලින්ම යන්නේ සිටි ඔෆිස් එකට. මගේ ඉන්ෂුරන්ස් එකේ වැඩකට තමයි යන්නේ. මේ ජපානය ඉන්ෂුරන්ස් එක ලොකුවටම බලනවා. මං එතන වෙන දේවල් ඔක්කොම වීඩියෝ කරන්න බලාගෙනත් එක්ක ගියේ. හැබැයි මම හිතුවටත් වැඩි ඉක්මනට මගේ වැඩේ කරගන්න පුළුවන් වුණා. විනාඩි 5ක්වත් ගියේ නෑ. ගිය ගමන්ම මට මගේ වැඩේ කරලා දුන්නා. මම ගියේ ලන්ච් ටයිම් එකේ. ඉතින් සෙනග අඩුයි. ඒ හින්දා මගේ වැඩේ ඉක්මනට කරගන්න පුළුවන් වුණා. සෙනග හිටියත් මේ ජපානයේ කවදාවත් අපිව රස්සේ අඩු කරන්නේ නැහැ. ඉක්මනට අපේ වැඩ කරලා දෙනවා. දැන් සීතල කාලේ ඉවර වීගෙනනේ යන්නේ. උදේටයි රැටයි නම් ටිකක් විතර සීතලයි. හැබැයි දවල්ට නම් ගොඩාක් රස්නේ. ඔන්න ඉතින් ඒ වැඩේ ඉවර වෙලා මම දැන් යන්නේ පොඩි බඩුවක් ගන්න. මම ආවේ වීවා හෝම් එකට. මෙතන ගෙදරකට අවශ්‍ය කරන හැම දෙයක්ම තියෙනවා. මේ පේන පැත්තට තමයි යන්න ඕනේ. ඒ වුණාට ඇතුලේ යාළුවෝ වගේක් ඉන්නවා. මට ඉස්සෙල්ලාම යාළුවා බලලා යන්න හිතුණා. දැන් ජපානයේ මාර්තු 13 වෙනිදා ඉඳලා මාස්ක් දාන්න ඕනේ නැහැ කියලා රජයෙන් කිව්වා. ඒ වුණාට ඉතින් මාස්ක් එක දාගෙන හිටියොත් අපිටමනේ හොඳ. මේකට ආවහම වෙලාව යනවා තේරෙන්නේ නැහැ. එච්චරටම ගොඩාක් බලන්න දේවල් ගන්න දේවල් තියෙනවා. ගණන් ටිකක් වැඩි. හැබැයි ක්වොලිටි එක හොඳටම තියෙනවා. මං කිව්වේ යාළුවෝ කට්ටියක් ඉන්නවා කියලා. මේ තමයි එයාලා. තව ලස්සන බලු පැටව පූස් පැටව ඉන්නවා. අනේ මේ වෙලාවේ එතන වහලා. ඒ හින්දා මට එයාලව වීඩියෝ කරගන්න chance එකක් හම්බුනේ නැහැ. මේ සයිඩ් එකේ තියෙන්නේ ඔක්කොම මේ සත්තුන්ට එක එක කෑම. නැති දෙයක් නෑ ඉතින්. පූස් පැටවුන්ට බලු පැටවුන්ට ඇඳුම් පවා තියෙනවා. ඔන්න ඉතින් මම දැන් තමයි හරිම තැනට ආවේ. ලංකාවේදී නම් නූරලිය වගේ ගියොත් තමයි මම මේ වගේ මා දැකලා තියෙන්නේ. හැබැයි මේ ජපානයේ හැම සුපර් මාකට් එකකම මේ වගේ මල් තියෙනවා. හරිම ලස්සනයි. අපිට ඉන්විටේෂන් එකක් හම්බුණා යාළුවෙක්ගේ ගෙදර කෑමකට එන්න කියලා. එයාලා අලුතෙන් තමයි ඒ ගෙදර පදිංචියට ගියේ. ඉතින් මේ වෙනකොටත් එයාලා ඒ ගෙදරට ඕන කරන හැම බඩුවක්ම අරගෙන ඇතිනේ. ඉතින් මමයි හස්බන්ඩ්යි කල්පනා කරේ එයාලගේ ගෙදරට මොනවද අරගෙන යන්නේ කියලා. හස්බන්ඩ් කිව්වා එයාට එන්න වෙලාවක් නැහනේ. ඉතින් මට බලලා හොඳ දෙයක් ගන්න කියලා. ඉතින් මම හිතුවා මමත් ආස දෙයක් නිසා මේ වගේ ලස්සන දෙයක් ගන්න. මං හිතනවා එයාගේ වයිෆ් නම් මේකට ගොඩාක් ආස වෙයි කියලා. මම ඉස්සෙල්ලා කිව්වනේ channel එකේ නම වෙනස් කරපු හේතුව කියන්නම් කියලා. මම මුලින්ම මේ channel එක පටන් ගත්තේ cooking channel එකක් විදිහට. මම ලංකාවෙදිනේ මේ channel එක පටන් ගත්තේ. ඉතින් මට එතකොට ගොඩ වෙලාව තිබ්බා එක එක කෑම හදලා ඒවා වීඩියෝ කරලා අප්ලෝඩ් කරන්න. හැබැයි මේ ජපානයේ නම් එහෙම කරන්න මට ලොකු ටයිම් එකක් නැහැ. ඉතින් ඒකටම වෙන් කරන්න ලොකු වෙලාවක් නැති නිසා මම හිතුවා හැමදේම එකතු කරලා එක එක වීඩියෝස් දාන්න. එතකොට House of Taste කියන නම ඒකට ගැලපෙන්නේ නැහැනේ. ඒකයි ඒ නම අයින් කරේ.
මම මෙතනට ආපු වෙලේ ඉඳලා මට හිත ගියේ මෙන්න මේ මල් වලට. ඉතින් මම මේක ගත්තා. මේ චූටි රෝස පැලේ ගත්තේ අපේ ගෙදරට. දැන් මගේ channel එකේ නම තමයි Jinsei61. Jinsei කියන්නේ ජපන් වචනයක්. එතකොට ඒකේ සිංහල තේරුම තමයි ජීවිතය. 16 කියන්නේ 16නේ. ඒකේ තේරුම තමයි මමයි හස්බන්ඩුයි එන්ගේජ්මන්ට් එක ගත්ත දවස. ඉතින් අපි දෙන්නගේ ජීවිතේ වැදගත්ම දවස එදානේ. අන්න ඒක නිසා තමයි Jinsei61 කියලා නම තිබ්බේ. මන් දැන් යන්නේ අපේ ගෙවල් ගාව තියෙන සුපර් මාකට් එකට. ලොකු දෙයක් ගන්නෙ නැහැ. ඕනම කරන දෙක තුනක් තියෙනවා. ඒ ටික අරන් යන්න තමයි ආවේ. තව දෙයක් තමයි අපි දෙන්නටම තියෙන්නේ එක වාහනයක්. වාහන දෙකකට යන්න අපිට තාම ලොකු අවශ්‍යතාවයක් නැහැ. මොකද අපි දෙන්නම වැඩ කරන තැන් තියෙන්නේ අපේ ගෙදරට විනාඩි 10ක විතර වගේ දුරක්. මේ වගේ පොඩි පොඩි වැඩ තියෙන දවස්වලට හස්බන්ඩ්ව මං වැඩ කරන තැනට ඇරලවලා මම මගේ වැඩ කරගන්න යන්නේ. හස්බන්ඩ්ට ගොඩක් වෙලාවට සතියේ දවස්වලට නිවාඩු නැහැ. ඉතින් මෙහෙත් සෙනසුරාදා ඉරිදා කියන්නේ රජයේ නිවාඩු දවස්. ඒ නිසා අද මම ගියේ සිටි ඔෆිස් එකට. ඒ වගේ පොඩි පොඩි වැඩ කරගන්න තිබුණොත් එදාට හස්බන්ඩ් අනිවාර්යෙන් එන්න ඕනෙත් නැත්තම් මම තමයි ඒ දේවල් කරන්න යන්නේ. මට තාම ලැන්ග්වේජ් එක බැහැ. ඒ වුණාට මම හරිම ආසයි මෙහෙම ගිහිල්ලා තනියම කතා කරලා මම දන්න දේ කතා කරලා මගේ වැඩ කරගන්න. මගේ අත්දැකීමුත් එක්ක විවාහ ජීවිතයක් සාර්ථක වෙන්න ලොකුම රහස තමයි හැම දෙයක්ම, ගෙදර හැම වැඩක්ම එක්කෙනෙක් විතරක් කරට අරගෙන කරන්නේ නැතුව දෙන්නම සහයෝගයෙන් ඒ වගේම ගොඩාක් ආසාවෙන් බෙදා හදාගෙන කරන්න පුළුවන් නම් අනිත් කෙනා කරනකම් බලන් ඉන්නේ නැතුව Tamanට කරන්න පුළුවන් නම් ඒක තමයි ඒ විවාහ ජීවිතයේ සාර්ථකත්වය. එක එක අඩුපාඩුකම් තියෙන්න පුළුවන්. එක එක ප්‍රශ්න තියෙන්නත් පුළුවන්. ඒ හැම දෙයක්ම නැති වෙලා යනවා දෙන්නගෙම සහයෝගයෙන් ආදරයෙන් ඉද්දී. ඔන්න ඉතින් එදා දවසේ මට තිබ්බ වැඩ ටික මං කරලා ඉවරයි. ඔන්න ඉතින් දැන් හස්බන්ඩ් ඕෆ් වෙලා මං එයාව එක්කගෙන එන්න යනවා. ඔයාලගේ බොයිෆ්‍රෙන්ඩ් හරි හස්බන්ඩ් හරි වීඩියෝ කරද්දි hina වෙන්න කිව්වා මොහොමද hina වෙන්නේ? අපි දෙන්නව තවත් සුපර් මාකට් එකකට. මේ සුපර් මාකට් එකට තමයි අපි වතුර ගන්න එන්නේ. සතියකට එකපාරක් එනවා වතුර අරගෙන යන්න. ඒ ගමන්ම එළවලු, මස් මාළු ඒවා තියෙනවා නම් ඒවත් අරගෙන යනවා. මේ තියෙන නාන් රොටි හැබැයි ඔරිජිනල් නාන් රොටි වගේ නෙමෙයි. අපේ ගෙවල් ගාව සුපර් මාකට් එකේ තියෙනවා. දැන් නිකන් දැක්ක නිසා ආසාවට අරගත්තා. හැබැයි ඉතින් අර රස නැහැ. පාන් කනවා වගේ තමයි. මෙතනින් තමයි වතුර ගන්නෙ. මූඩිය මේක ඇතුළට දාපුවාම මූඩිය පිරිසිදු වෙනවා. ඊට පස්සේ මේක ඇරලා ඒකට බෝතලේ දාලා අතන තියෙන මේ රතු පාට බල්බ් එකක් පත් වෙන්නේ. ඒක ඇබුවාම වතුර වැටෙනවා. ඔහොම තමයි එදා මගේ දවස ගෙවුනේ. ආපහු අලුත් වීඩියෝ එකක් අරන් එනකන් ඔයාලට ආදරණීය මතකයන්ගෙන් පිරුණු සුබ සතියක් වේවා.